දවසක් වේවා ආදර අම්මේ තාත්තේ දුවේ පුතේ. ලස්සන දවසක පුංචි මෙන්න මෙහෙම දෙයක් කියලා පටන් ගන්නම්කෝ. අපි සමාජයක් තුළනේ ජීවත් වෙන්නේ. අපි ගෙදර ගත්තොත් සමූහයක් හැටියට ඉන්නේ, පවුලක් හැටියට ඉන්නේ. සමාජය ගත්තොත් සමාජයේ පවුලක් තියෙනවා. රැකියාව කරන තැන එතනට පිරිසක් ඉන්නවා. අපේ තවත් පවුලක්. ඒ වගේම තමයි අපේ පාසල වෙන්නට පුළුවන්, අපි යන බස් එක වෙන්න පුළුවන්, කෝච්චිය වෙන්න පුළුවන්, අපි යන වාහනේ වෙන්න පුළුවන්. මේ හැම තැනම අපි තනියම නෙමෙයි ඉන්නේ, අපි පිරිසක් හැටියට ඉන්නේ. මෙන්න මේ වගේ කණ්ඩායමක් හැටියට ඉන්නකොට, පවුලක් හැටියට ඉන්නකොට අපිට අපේ ජීවිතත් එක්ක බද්ධ වෙච්ච අය ඉන්නවා. අපි ගොඩක් ළඟින් ඇසුරු කරන අය ඉන්නවා. ඒ වගේම ගොඩක් සමහර අය ගොඩක් කිට්ටුවෙන් ආශ්‍රය කරනවා වෙන්න පුළුවන්. තව සමහර චුට්ටක් ඈතින් ආශ්‍රය කරනවා වෙන්න පුළුවන්. යන්තම් හලෝ කියලා කියනවා වෙන්න පුළුවන්. මෙන්න මේ ආකාරයට අපි අපේ ජීවිතේ අපි එක එක්කත් එක්ක ඇසුරු කරද්දී සමාජය තුළ ඉන්නකොට අපිට සමහර පුද්ගලයෝ මුණ ගැහෙනවා. අම්මේ තාත්තේ දුවේ පුතේ, ඒ අය හරි රූඩ් සමහර වෙලාවට. ඒ අය කතා කරන විදිහ අපිට දරන්න බෑ. කියන දේ දඩාං ගාලා කියලා දානවා. අනිත් කෙනාගේ හිත රිදුනද නැද්ද කියලා හිතන්නේ නැහැ, හයියෙන් කියලා දානවා. අනිත් කෙනාව සමහර වෙලාවට නැත්තට නැති කරනවා, බින්දුවට වටලා දානවා. ඉතින් මෙන්න මේ වගේ සමහර අයව අසරණ කරනවා වචන තුල, එහෙම නැත්තම් හැසිරීම තුල, කියන දේවල් තුල. මෙන්න මේ ආකාරයට අනිත් පුද්ගලයන්ව අපි අසීරුතාවයට පත් කරනවා සමාජය ඉදිරියේ. ඉතින් මෙන්න මේ වගේ සමාජයක් ඉදිරියේ අසීරුතාවයට පත් වෙන්න කිසිම කෙනෙක් කැමති වෙන්නේ නැහැ. මොකද හැමෝම කැමති පිළිගත් කෙනෙක් හැටියට ලස්සනට ඉන්නට, හැමෝම ආදරය කරන කෙනෙක් හැටියට ලස්සනට ඉන්න. ඉතින් ඒකින් මෙන්න මේ වගේ ජීවිතයේ ජීවත් වෙන්න අපි ආස වුණත් මෙවැනි තත්ත්වවලට අපි පත් වෙනකොට උන්වහන්සේ අපිට නැවත නැවත මතක් කරලා දෙනවා මෙන්න මේ වගේ ලස්සන පරිවිඩයක්. කොලෝසි පොතේ තියෙන 3:12. එබැවින් දෙවියන් වහන්සේගේ තෝරාගත් සැදැහැවත් ප්‍රේමවන්ත අය වශයෙන්, උන්වහන්සේගේ තෝරාගත් ස්පෙෂලි චෝසන් සැදැහැවන්ත, උන්වහන්සේව අනුගමනය කරන දැහැමි පිරිසක් හැටියට ප්‍රේමවන්ත ආදරෙන් පිරිච්ච, ආදරය දෝර ගරාගෙන යන පිරිසක් හැටියට උන්වහන්සේ කියනවා අපිට සැරසෙන්න උණු ආකාරය. දයානුකම්පාවෙන්ද, කරුණාවෙන්ද, නිහතමානීකමින්ද, මෘදුකමින්ද, ඉවසිලි මත්කමින්ද සැරසී සිටින්න. එහෙනම් අපිව සරස ගත යුතු ආකාරය ගැන උන්වහන්සේ කියනවා. ඒ ආකාරයට අපි සැරසිලා හිටියොත් එවැනි ඒ ගුණ ධර්ම අපේ ජීවිත ගත කරගත්තොත් රත්තරන් අම්මේ තාත්තේ දුවේ පුතේ අපිට ලොකු වාසියක් තියෙනවා. ඒ වාසිය තමයි උන්වහන්සේගේ, ඒ උන්වහන්සේ කියපු ධර්මය තමයි. එහෙනම් අපි කරන දේවල් තුළ, අපි කරන පුංචි දේවල් තුළ අපි එහෙමනම් දේශනා කරන්න පටන් ගන්නවා. අපි නිහතමානීව ජීවත් වෙන වෙලාවට මෙන්න නිහතමානී අය මෙන්න මෙහෙමයි කියලා අපි නොදුරුවත් අනිත් අයගේ ජීවිතයට දේශනාවක් බවට පත් වෙනවා. මුරුදුකම ජීවත් වෙන ඒ මොහොතවල වලදී මුරුදුකම මෙන්න මේකයි කියලා ඔන්න ආයේ දේශනාවක් බවට පත් වෙනවා. ඉවසිලිවන්තකම මෙන්න මේ දේවල් උන්වහන්සේව අපි ප්‍රොමෝට් කරන තවත් ජේසු කෙනෙක් වෙන්නට තියෙන අවස්ථාවක් මෙන්න මේ ලස්සන අත්දැකීම. ඉතින් ඒක නිසා රත්තරන් අම්මේ තාත්තේ දුවේ පුතේ, එහෙනම් අපේ තියෙන දුර්වලකම් වලට අපි සමුදෙමු. ඒ දුර්වලකම් වලට සමුදීලා අපි සුදු ස්වාමීන් වහන්සේට කියමු, අනේ ස්වාමීනි, ඔබේ ලස්සන ඒ ධර්මයෙන්, ඔබ වහන්සේගේ වටිනාකම් වලින් මගේ ජීවිතය සරසන්න, මගේ ජීවිතේ ලස්සන කරන්න, වාසනාවන්ත කරන්න. ඔබ සිල් දෙනාට ජේසුස් ස්වාමීන් වහන්සේගෙන් පිටයි.